ආයුබෝවන් අලව්ව සුන්දර සැණකෙළිය සහ වෙළඳ ප්‍රදර්ශනය අලව්ව මහජන ක්‍රීඩාංගණයේදී පැවැත්වෙනවා. හරියටම දින පහක් පුරාවටම සැණකෙළිය පැවැත්වෙද්දී පළවෙනි දවස ඔක්තෝබර් 29 වෙනිදා හලාවත චාවෝ අපි එනවා සංගීතය සපයන්න. චාවෝ පිස්සුව කාලයකට පස්සේ තමයි අලව්ව මහජන ක්‍රීඩාංගණයට එන්නේ. අලව්ව අවට ඉන්න හැමෝටම ආරාධනා කරනවා එන්න කියලා. චාවෝලාගේ සුපිරි නෝන් ස්ටොප් සෙෂන් එක බලන්න, අහන්න, රස විඳින්න. හරියට මේ මාස 29 වෙනිදා අපි අලව්වට එද්දි දවස් පහක් පුරාවට පැවැත්වෙන සුන්දර සැණකෙළියේ දවස් පහම එන්න කියලා හැමෝටම ආරාධනා කරන ගමන් සුන්දර සතියන්තේ අපිත් එක්ක විනෝද වෙමු. මම ශාරු ලක්ෂාන් හලාවත චාවෝ සංගීත කණ්ඩායමෙන්. අපේ ලෝකේ සමනලයින් සැපියඹුවත් එදා චපල හැඟුම් ඔබ.